ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ අනාගතය සදීර සමරවික්‍රමයි. සදීර සෙල්ලම් කරනකොට හැමදේම හිතනවා. විරාජ් කෝලිගෙන් පස්සේ මම ආසම ක්‍රීඩකයා සදීරයි. සචින් තෙන්ඩුල්කා ලංකාවේ වර්තමාන ටීම් එක ගැන කිව්ව දේ මෙන්න. ලංකා කණ්ඩායම දසුන් ශානක නායකත්වයේ ගැනීමට පෙර කාලේ ගොඩාක් ක්‍රීඩකින් සහ රටවල් ලංකා කණ්ඩායම අවතක්සේරු කරා. ලංකාව ඕෆ් සීසන් කිව්වා. Can we just stop playing Sri Lanka now? Like, because are you bored? Like, how much are you gonna play? Like, that's, oh yeah, that's become the off season. Mama, asam pidakiya wana Kohli thina una. Ete tatyat ekka baluwama adu honda tanaka Lanka kandayama innawa. Me loka kusalana season eke sadirage performance hondai. Visheshatwe tamai 50k gahuwoth dinanawa. Eka kridakeyekge honda lakshanayak. Issara Sanajjaya Suriya wage. Watchful is Asa Lanka, bit more aware of. Yeah! Oh, he's bowled him! Team එකේ ඉන්න ඔක්කොම තරුණ කොල්ලෝ ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතයේදී හොඳ වෙයි. මෙවර ලෝක කුසලානේ නෙදර්ලන්ත මැච් එක දිනුවා. ලංකාවේ ටර්නින් පොයින්ට් එක ඒක වෙන්නත් පුළුවන්. මීළඟ 26 වෙනිදා එංගලන්තය සමග පවතින තරගයේ දිනන්න තියෙන හැකියාව වැඩි. ඒකත් දිනුවොත් ඉතිරි තරග 4-3ක්වත් දිනන එක නවත්තන්න කාටවත් බැහැ. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ සදීර කියන්නේ ලංකාවේ විරාජ් කෝලි බවට අනාගතයේදී පත්වෙන ක්‍රීඩකයයි. එයා ලංකාවේ ක්‍රිකට් ලොකු පෙරළියක් කරයි. යනුවෙන් සචින් පවසා තිබුණා. ඔයාලටත් මේ සම්බන්ධයෙන් හිතන දේ කමෙන්ට් එකක් දාගෙන යන්න.